වෙනවා. සෙට් වෙනකොට මේ ප්‍රියා සූර්යසේන කියනවා මේ මචං අර උඹේ තියෙන මචං සුවඳ මඩ කියලා සින්දුවක් මචං පොඩ්ඩක් කියහන්කෝ. කියලා දැන් ප්‍රියා සූර්යසේන කියනවා. කියනකොට මේ චන්දන කියනවා මට එහෙම කියන්න බෑනේ අමරදේව මහත්තයා ඉන්නවනේ. එහෙම කිව්වම අමරදේව මහත්තයා කියනවා හරි හරි කිසි අවුලක් නෑ අපි තුන්දෙනා එකට කියමු සින්දුව කියලා. චන්දන සින්දුව පටන් ගන්නවා වෙන්න එහෙම. සුවඳ මත දී පාට පැවරු මල අරන් සිටමි. ප්‍රියා සූර්යසේන ඊළඟ කෑල්ල කියනවා මා රැවටුවා මලවි ඒ මලත් පරවි. අමරදේව උන්නේ එනවා ඊළඟට ආදරෙයි මං ආයෙමත් පරවි මට දී. ඔහොම එනකොට වර්ස් එක ප්‍රියා පැනලා කියනවා ගඟට නාදය වී ඔබ ගලනවා ඇසුනි. මාස්ටර් කියනවා කයුර නොම හමු වී අතර මඟ එනනවා දුටිමි සුවඳ මට දී. ඔහොම පාටිට ඔහොම යනකොට ආම්බෙන් සෙට් වුණා මේ දීපාල් සිල්වයි ජොලි සීයයි. හරිද? තැනක ගම වාතාල කමල දීපාල් සිල්වා කියන වෙන කුරුළු ගීතය වී පෙම් ස්වරය මට ඇතුනි ඔයි. ජොලි සීයා කියනවා කුරුළු සරගොලු වී මිහි මැඩේ උරු කඩා හැලුනි. චන්දන සින්දුව අවසන් කරනවා සුවඳ මට දී.